ආයිබෝවන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්න travel chef YouTube channel එකට. අනදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මේ leeks තෙල් දාලා හදාගන්න. ඉතින් හරිය ලේසි මේක හදන්න. ඉතින් ගොඩක් අයට අහලා තිබුණ සමහර අය කොහොමද මේක හදන්නේ කියලා මගේ විදියට. ඉතින් මම මේ සාමාන්‍ය ඉතින් ඔයගොල්ලෝ මම කියලා දෙන්න කොහොමද මේක හදන්නේ කියලා. බලමු මේකට අවශ්‍ය මොනවද මේ අමුද්‍රව්‍ය කියලා. ඉතින් මේ තමයි මම leeks ටික කපාගෙන තියෙන්නේ. මේක තියෙනවා මේ ගොඩක් කොළ පාට පැත්ත තියෙනවා. ඊළඟ සුදු පාට එකයි mix එකේ මේ තියෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ ප්‍රමාණ තමයි මේ කපා ගන්න. සමහර අය මහතර කපන, සමහර ගොඩක් හීනද කපනවා. නමුත් මේ මම කපන්නේ ඊට මධ්‍යස්ථ විදියට තමයි මේ මම කපාගෙන තියෙන්නේ මේ තෙල් දාන්නේ. ඊළඟට මේකට අනිත් ඒවා තමයි අපේ ලුණු තියෙන මෙතන. ඊළඟට මෙතන ලුණු තියෙනවා, මෙතන තියෙන සුදු ලුණු තියෙනවා. ඊළඟට තක්කාලි තියෙනවා, ඊළඟට අබෑට තියෙනවා. ඊළඟට මෙතන කරපිංච තියෙනවා, රම්පේ තියෙනවා, කුඳු පොඩි කෑල්ලක් තියෙනවා මෙතන අවශ්‍ය විදියට අවශ්‍ය පොඩි ප්‍රමාණයක්. ඊළඟට මෙතන තියෙනවා උඹල කඩ තියෙනවා, කහ කුඩු තියෙනවා, කෑලි මිරිස් තියෙනවා, තුණු තියෙනවා. මෙන්න මේ ටික තමයි මම මූලික වශයෙන් පාවිච්චි කරන්නේ. නමුත් ඔයාලට ඕන නම් මේක තව පොඩ්ඩක් මේක සැර කරලා ගන්න ඕන නම් ඔයාලට පුළුවන් මිරිස් කුඩු ටිකුත් මේකට එකතු කරන්න. ඉතින් මේක තමයි මූලික වශයෙන් අපිට අවශ්‍ය වෙන්නේ. ඊළඟට අපිට මේ vegetable oil එක අවශ්‍ය වෙනවා, තෙල් එක. මේක බෑ මේ තෙල් දාගන්න. ඉතින් අපි බලමු දැන් කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් මුලින්ම මම මේකේ pan එකක් ලිපේ තියාගෙන ඊට පස්සේ මම තෙල් ටිකක් මේ විදියට එකතු කරගන්නවා. ඉතින් මෙතන ටේබල් ස්පූන් 4ක වගේ ප්‍රමාණය තමයි මම මේකට එකතු කරගත්තේ. මොකද මේක තෙල් ටික අවශ්‍ය නිසා මේ සියල්ලම හොඳින් බැද ගන්න. ඉතින් තෙල් එක ඉක්මනින්ම රත් වෙනවා. මොකද මම ප්‍රී හීට් කරලා තිබ්බේ මගේ මේ pan එක. ඉතින් හරි ඉක්මනින්ම ලේසියෙන් මේක හදාගන්න පුළුවන් නිසා. ඉතින් මම මුලින්ම ලුණු සමහර අය මේ ලුණු පාවිච්චි කරන්නේ නැහැ. නමුත් මම ලුණු ටිකක් මේකට එකතු කරගන්න ඕනේ අනිවාර්යයෙන්ම. මම ලුණු ටික මේ විදිහට දැම්මා. ඊළඟට මම මේ රම්ප ටික මේ විදිහට එකතු කරගන්න. ඊළඟට අබ්බ ටිකයි කරපිංචේ සියල්ලම මේ විදිහට එකතු කරගන්න. ඉතින් මේක මම කෙලින් හොඳින් මේ වගේ බලනවා. ඉතින් මේ සියල්ල මම මේ වගේ තෙලින් හොඳට බැදී වෙනකොට හරිය සුවඳක් වෙනවා. ඉතින් මේත් එක්කම මේක හොඳින් දැන් උඩ පේන හැටි මේ ටිකක් බැදිලා තියෙන්නේ. දැන් මම මේ ගාය මම එකතු කරගන්නවා මගේ ලීක්ස් ටික. ලීක්ස් කියන්නේ හොඳ කෑමක්. හොඳ රසට හදාගත්තාම හරිය ඉතින් රසට කන්න පුළුවන්. ඊළඟට මම මේකටම එකතු කරගන්නවා මගේ කහ කුඩු ටික. ඒ විදිහට එකතු කරගන්න. ඊළඟට ඔය මේ උඹකට ටිකක් මේ එකතු කරගන්න. ඒකලා ඉතින් දැස්සේ මේක හොඳින් කලවම් කරගන්න. කර ඉක්මනින්ම මේක විනාඩි 5ක් යන්නේ. හරි ඉක්මනින්ම මේක තැම්බෙනවා. දැන් ගින්දර මම මීඩියම් හීට් එක තියන් ඉන්නේ. පොඩ වැඩි කරගන්න එපා. ඉතින් මේ උයද්දි මතක තියාගන්න ගින්දර පාලනය නම් හරිම වැදගත් වෙනවා. මේක හොඳින් කලවම් කරගන්න. ඉතින් දැන් මේක හොඳින් තැම්බීගෙන එනවා. තියෙන්නේ මම දැන් මේකට එකතු කරනවා මේ කෑලි මික්ස් ටික. ඒවට ගම්මිස් ටික එකතු කරන්න පුළුවන් මේකට. මේ කෑලි මික්ස් එක මොකද දාන්න නිසා මම කෑලි මික්ස් එකතු කරනවා. සමහර ඔයගලන්ට ඕන නම් මේකට මිරිස් කුඩුත් එකතු කරගන්න පුළුවන්. තව ටිකක් දැවිලා දිනවා. ඉතින් මේක රසය හොඳට තියෙන්න ඕනේ. පොඩ්ඩක් මේක ඩ්‍රයි ගතිය තියෙන්න ඕනේ. මේක ටෙක්ස්චර් එක එහෙ විදිහට එන්න ඕනේ. නැත්තම් වෙන්නේ මේ වතුර ගාවේ උනන්න පුළුවන්. ඒ නිසා වතුර උනනවා නම් ගින්දර චුට්ටක් වැඩි කරලා අපිට හදා මේ කරන්න පුළුවන්. ඒකවල ඉක්මනින්ම මේක ඩ්‍රයි ගතිය තියෙනවා. මේක හොඳට හරි සුවඳයි. මේක මොකද විශේෂයෙන් උඹල කඩ දැම්මම තමයි මේක සුවඳ එන්නේ. ඉතින් අර අඹුල් ගතිය ආන්තන් එන්න ඕන නිසා මම තක්කාලි දෙක එකතු කරා. ඔයගොල්ලන්ට තක්කාලි කැමති නැති කෙනෙක් නම් එතන දාන්න පුළුවන්. ඉතින් මේ ලීක්ස් එක හොඳින් තැම්බිලා තියෙන්නේ. ඉතින් හරි සුවඳක් තියෙනවා. මම අවශ්‍ය කරන මම බැලුවා රසක් තියෙනවා. ඉතින් දැන් මම මේක ලිපින් බා ගන්න හදන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති. හොඳ පාටක් තියෙනවා. ඒ පාට ඒ විදිහටම තියාගන්න කොළ පාට ගතිය විදිහට තියෙනවා. ඒක මතක තියාගන්න මේ කොළ පාට ආහාර කොළ පාට විදිහටම තියාගන්න බලන්න. අපිට ඒක විනාශ කරන්න එපා. මේ පාට විශේෂයෙන් මේ පාටත් එක්ක තියෙනවා. දැන් මම ලිපින් බාලා ඔයගොල්ලන්ට පෙන්නනවා.
මම අද මේ ලීක්ස් තෙල් දාගත්ත එක වලට පෙන්නන්නේ. ඒගොල්ලෝ බලාගත්තේ මේ කොහොමද හරිම රසට තියෙනවා. ඒ වගේම හරි සුවඳකුත් තියෙනවා. ඒගොල්ලෝ මේ විදිහට ඒක හදලා බලන්න. ඇත්තටම රසයි ඉතින්. ඒක නිසා කරමුකෝ ඉක්මනින් මේක හදා ගන්නත් පුළුවන්. ඉතින් ගොඩක් කාට කපන්න කරන්න ඕනෙත් නෑ. මම අර පෙන්නේ උඹට මම හතර කැපුවාම තියෙන ලස්සන. ඒකයි. ඒක නිසා තමයි ඔයගොල්ලන්ට ඒක පැහැදිලි කරලා කිව්වේ. ඉතින් මේ තක්කාලි වලින් තියෙනවා අමුතුම රසක් එනවා මේකට මේ ඩිෂ් එකට. ඒ වගේම තමයි මේ අපි දාපු උඹල කඩත්. ඔයගොල්ලෝ බලාගත්ත මෙන්න මේ ලීක්ස් තෙල් දාන විදිය. මම හිතුවේ අද වීඩියෝ එකත් ඔයගොල්ලෝ බොහෝ දේ ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මෙවැනි මාළුත් වීඩියෝ එකක් හම්බෙන්නතොරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝවන්.